සමහරට ජීවිතේ ගොඩාක් දේවල් කඩාගෙන වැටෙනකොට ඔයාලා ගැනම තීරණයකට එනවා අපි හරි අවාසනාවන්තයි කියලා. අපි හරි අවාසනාවන්තයි කියලා නිතර හිතන එක ඔයාලගේ දියුණුවට කරපු හූනියමක් වගේ එකක්. ඉස්සෙල්ලාම අපිට බෑ කියන, අපි අසරණයි කියන එක, මට මොකුත් බෑ, මට කවුරුත් උදව් කරන්නේ නෑ කියන හූනියම තමන්ගේ හිතෙන්ම කපා ගන්න. කපාගෙන උත්සාහ කරන්න. වීරිය කරන්න. ඉගෙන ගන්න කාලේ අධ්‍යාපනයට හොඳ තැනක් දෙන්න. මං කොහොම හරි නැගී හිටිනවා කියලා හිතන්න. මට හොඳ චරිතයක් හම්බ වුණා. ඔයාලා අපි කවුරුත් දන්න චරිතයක් තමයි මේ චරිතය කිව්වටත් වැඩිය කතා මාලාව හැරි පොටර්. හැරි පොටර් කතා කියවලා ඇති, බලලා ඇති. මේකේ පිටිපස්සේ පුදුම කතාවක් තියෙනවා. ඒ හැරි පොටර් කතාව ලිව්වේ ජේ.කේ රෝලින් කියලා කාන්තාවක්. පවුලේ පුදුම විදියට ප්‍රශ්න වලට මුහුණ දීලා හිටපු දුවෙක්. අසරණ පවුලක්. ඊට පස්සේ මෙයාලගේ අල්ලපු ගෙදර ෆැමිලි එකේට කියන්නේ පෝටර් කියලා. ඒකෙන් තමයි මේ හැරි පොටර් කතා වස්තුවට නම හැදුනේ. මෙයාට ලියන්න ආස හිතිලා මෙයා පොඩි කතාවක් ලියන්න ගත්තා. මෙයාගේ ඔළුවට ආවා මේ අద్භූත කතාවක්. ඒ අතරේ ගෙදර ප්‍රශ්න, ආදරෙන් හිටිය අම්මට අම්මා මැරුණා. අර ලියපු පොත පැත්තක තියලා අම්මා වෙනුවෙන් අඬපු මෑට මානසික ව්‍යාකූලතාවයක් ආවා. ඇවිල්ලා මෙයා මානසික විෂාදයට පත් වුණා. ඊට පස්සේ මෙයා කොහොම හරි බෙහෙත් අරගෙන මේකට විසඳුමක් විදිහට මෙයා ගුරු වෘත්ති ඉංග්‍රීසි ගුරුවරයෙක් විදිහට පුහුණු වුණා. ඒ පුහුණු වෙන ගමන් අර පොත ආයෙ ලිව්වා. ආයෙ පොත ලියන අතරේ මොකද වුණේ? මෙයා පොතේ එක කොටසක් ලියලා ඉවර වෙලා මේක මුද්‍රණය කරන්න මුද්‍රණ කන්තෝරු වලට ගියා. යන යන මුද්‍රණ කන්තෝරු වලින් ඔය වගේ පොත් කවුරුත් කියවන්නේ නෑ, ඔව කියවන්නේ නෑ කියලා කිසිම පොත් කන්තෝරුවකින් බාරගත්තේ නෑ ප්‍රකාශයට පත් කරන්න. මේ කෙල්ල අසරණ වුණා. ඒ අතරතුර කොල්ලෙක් යාළු වෙලා ඔයාලගෙන් ප්‍රකාශයට පත් කරන්න. එතකොට එයා කිව්වා මෙහෙමයි, ඔය පොත් හරියන්නේ නෑ, ඔයා එහෙනම් පොඩ්ඩක් කියවන්නකෝ කිව්වා. මෙයා හැරි පොටර් කතාවේ මුල් පරිච්ඡේදය කියවන්න ගත්තා. එතකොට ඒ ප්‍රකාශකගේ දුව එදා ඔෆිස් එකට ඇවිල්ලා හිටියා. එයා චූටි දුවෙක්. අර මේ රෝලින් කියන කතාව නතර කරන්න දෙන්නේ නැතුන් අර චූටි දුව ළඟ ඉඳලා කිව්වා, ඇන්ටි ආයි ඉතුරු ටිකක් කියවන්න, ඉතුරු ටිකක් කියවන්න කියලා. එතකොට ඒ තමන්ගේ දුවගේ උනන්දුව වැඩි නිසා මේ ප්‍රකාශකයා කිව්වා, හරි මං ඕක මුද්‍රණය කරන්න බලන්නම්කෝ කියලා. මෙයා පොත දීලා පිටපත එළියට ආවා කියන්නේ මට ඊළඟට මං මොකද්ද දැන් මං කරන්නේ කියලා. මෙයාට ෂුවර් නෑ පොත නිකුත් කරයි කියලා. දුවේ පුතේ පොත මුද්‍රණය වුණා. ඒ පොත් මුද්‍රණය වෙලා තියෙනවා මිලියන 500ක්. මිලියන 500ක පොත් ඇමරිකානු ඩොලර් මිලියන 400ක් ආදායමක් ලැබුණා. එයාට පළවෙනි මුද්‍රණයෙන්ම ඇමරිකානු ඩොලර් මිලියන 20ක ධනවත්කමක් ලැබුණා. ඊට පස්සේ හැරි පොටර් චිත්‍රපටිය හැදුවා. ඒ චිත්‍රපටයෙන් මෙයාගේ භාගය ඇමරිකානු ඩොලර් මිලියන 400 ගණක් දීලා තියෙනවා. මෙයාගේ පොත භාෂා 73කට පරිවර්තනය වුණා. මෙයා ඒ රටේ හිටපු ධනවතියක් බවට පත් වුණා. කොහොමද ජීවිතයේ අසාර්ථකත්වය? හැම තැනකම ප්‍රතික්ෂේප වෙවි යද්දී ඈ යමක් කළා. ලෝකෙට සාප කරන්නේ නැතුව යමක් කළා. මානසික විෂාදයෙන් ඉන්නකොට එයාට තරහ කී දෙනෙක් ඔයා මේකේ පිස්සියෙක් කියලා කී දෙනෙක් කියන්නේ නැතිද? ඒ පිස්සු කියපු ලෝකෙම තමන්ගේ පා ළඟ වැඳ වැටෙන තැනට ඈ යමක් කළා පෑනෙන්. ඒ නිසා ඔයාලව ප්‍රතික්ෂේප කරන සමාජය, ඔයාලා දකින්නට අහක බලාගෙන යන සමාජය, ඔයාලා තනි කරන සමාජයේ ඔයාලා ළඟ වැඳ වැටෙනකල් දුවේ උත්සාහ කරන්න. පුතේ උත්සාහ කරන්න. ඒකට පළවෙනි අභ්‍යාසය තමයි අධ්‍යාපනය හොඳින් කරන එක. කන ගුටියෙන් නැගිටින්න. වටෙන වැටෙන වැලේ මේ වලෙන් නැගිටින්න. තමන් මුහුණ දෙන ප්‍රශ්නේම අභියෝගයක් කරගන්න. මං කොහොම හරි ගොඩ යනවා කියලා. අතාරින්න එපා. සියදිවි නසා ගන්න එපා. අපි මැරිලා වැටෙනකල් ජීවත් වෙමු..